අයිබෝන් පොඩ්ඩක් හිතලා බලන්න ඔයාගේ ගුරුවරයා දවසේ ඕනම වෙලාවක ඔයාලඟ ඉඳගෙන ඔයාට තියෙන ඕනම ප්‍රශ්නයකට උත්තර දෙන්න ලෑස්ති වෙලා ඉන්නවා කියලා. අපි මේ වීඩියෝ එකේ කතා කරන්න යන්නේ අන්න ඒ වගේ කෙනෙක් ගැන. ඒ තමයි chat GPT. ඉතින් මං හිතනවා මේ වෙනකොටත් ගොඩක් කට්ටිය දන්නවා මොකද්ද chat GPT කියන්නේ කියලා. ඕගොල්ලෝ මේ වෙනකොටත් අහලා නැත්නම් chat GPT කියන්නේ OpenAI ආයතනය විසින් ඩෙවලොප් කරලා තියෙන artificial intelligence chatbot එකක්. ඔයාලට පුළුවන් මේකත් එක්ක සාමාන්‍ය මිනිහෙක් එක්ක chat කරනවා වගේ chat කරන්න. ඉතින් මේක රිලීස් කරලා තියෙන්නේ 2022 නොවැම්බර් මාසේ 30 වෙනිදා. නමුත් මේ වීඩියෝ එක කරන කාලය වෙනකොට chat GPT එකට users ලා මිලියන 100කටත් වැඩි ප්‍රමාණයක් රෙජිස්ටර් වෙලා තියෙනවා. එතකොට මේ chat GPT artificial intelligence පාවිච්චි කරන එකම හෝ පළවෙනි chatbot එක නෙමෙයි වුණත් මේ වෙනකොට තියෙන ඇඩ්වාන්ස්ම සහ සාර්ථකම chatbot එක ChatGPT කියලා සැක නැතුව කියන්න පුළුවන්. මෙයාට පුළුවන්කම තියෙනවා අපි අහන ප්‍රශ්න වලට මිනිස්සෙක් වගේ උත්තර දෙන්න. essays ලියන්න, emails ලියන්න, යම්කිසි document එකක් කියවලා ඒ සම්බන්ධයෙන් අපි අහන ප්‍රශ්න වලට උත්තර දෙන්න. ඒ වගේම මොකක් හරි project එකකට ideas ගන්න වගේ ගොඩක් දේවල්. නමුත් අපි මේ වීඩියෝ එකේ බලන්න යන්නේ programming එහෙමත් නැත්නම් web development ඉගෙන ගන්න කට්ටියට ChatGPT එකෙන් තියෙන ප්‍රයෝජන මොනවද කියලා. මුලින්ම බලමු ChatGPT එකට login වෙන්නේ කොහොමද කියලා. ඔයාට අවශ්‍ය වෙනවා email address එකකුයි ඔයාගේ account එක verify කරන්න mobile number එකකුයි. ඊට පස්සේ ඔයාට යන්න පුළුවන් chat.openai.com කියන address එකට ගිහිල්ලා මේ sign up button එක click කරලා අවශ්‍ය process එක follow කරලා ඔයාට පුළුවන් free account එකක් create කරගන්න. account එක create කරලා login වුණාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ screen එකක් පේන්න ඕනේ. මම දැන් login වෙලා ඉන්නේ මගේ account එකට. මුලින්ම අපි මේකේ interface එක දිහා බැලුවොත් ඔයාට පේනවා වම් පැත්තේ side bar එකක් තියෙනවා. ඒකේ උඩම තියෙනවා new chat button කියලා එකක්. ඒකෙන් පුළුවන් අපිට අලුත් topic එකක් පටන් ගන්න. ඊට යටින් තියෙන අපි මීට කලින් කතා කරපු දේවල් වල list එකක්. ඉතින් අපිට පුළුවන් ඕනම වෙලාවක නැවත ඇවිල්ලා අදාළ topic එක continue කරගෙන යන්න. ඒක නිසාම නිතරම එක topic එකකට එක conversation එකක් වෙන් කරගන්න එක වඩාත් හොඳයි. හැම දෙයක්ම එක conversation එකක් ඇතුලේ කරන්න නැතුව. මොකද ChatGPT එකට පුළුවන්කම තියෙනවා අපි යම්කිසි conversation එකක කතා කරපු දේවල් මතක තියාගෙන ඒක continue කරගෙන යන්න. උදාහරණයක් හැටියට අපි කියමු අපි හොයනවා මොකක් හරි domain එකකට creative නම් කිහිපයක්. ඉතින් අපිට එයාට කියන්න පුළුවන් give me 5 domain names for a web development company. එතකොට අපිට මේ වගේ නම් පහක් දෙනවා. දැන් අපි කියමු අපිට තව නම් පහක් ඕනේ කියලා. එතකොට අපිට එයාට කෙලින්ම කියන්න පුළුවන් give me 5 more කියලා. එතකොට එයා දන්නවා අපි මොකද්ද මේ ඉල්ලන්නේ කියලා. මොකද මේ conversation එක දිගටම continue කරගෙන යන්න පුළුවන් කමක් එයාට තියෙන හින්දා. ඊළඟට side bar එකේ පහළම තියෙනවා අපේ account name එක. ඒකේ තියෙනවා අපේ account එකට අදාළ අනිත් options. හරි. එහෙනම් අපි බලමු ප්‍රෝග්‍රෑමර් කෙනෙකුට මෙයාගෙන් ගන්න පුළුවන් උදව් මොනවද කියලා. පළවෙනි එක තමයි code generation. ඒ කියන්නේ මෙයාට පුළුවන්කම තියෙනවා අවශ්‍ය ඕනම programming language එකකින් code කරන්න. උදාහරණයක් හැටියට අපි කියමු අපිට අවශ්‍යයි JavaScript වලින් 6 digit OTP එකක් generate කරන function එකක්. අපි බලමු කොහොමද මෙයාගෙන් එක ඉල්ලන්නේ කියලා. අපි click කරමු මේ new chat කියන button එක. ඊට පස්සේ අපි මෙතන type කරමු give me a function to generate 6 digit OTP using JavaScript. එතකොට ඔයාලට පේනවා මෙයා ඒ function එක create කරලා අපිට දෙනවා. විතරක් නෙමෙයි එයා අපිට මේ function එකේ වැඩ කරන හැටි අපිට කියලා දීලා තියෙනවා. හරි. අපි තව example එකක් බලමු. අපි කියමු ඔයාලට අවශ්‍යයි කියලා PHP පාවිච්චි කරලා web server එකට file upload කරන page එකක්. එහෙම නැත්නම් code එකක්. අපිට මෙතන type කරන්න පුළුවන් create a web page to upload files to the server using PHP. දරාට පේනවා යා මෙතන generate කරලා තියෙන HTML file එක. ඊට අමතරව upload.php කියන file එකට අවශ්‍ය code එකත් එයා අපිට මෙතන පහල දීලා තියෙනවා. හරි. ඉතින් ඒ වගේ අපිට පුළුවන් ChatGPT පාවිච්චි කරලා code ලියන්න. ඊළඟට බලන්න යන්නේ ChatGPT use කරලා අපේ code එකක් debug කරන්නේ කොහොමද කියලා. හරි. මම ගන්නම් මගේ පරණ code එකක්. අපි ඒකේ උමනාවේ මෙතන mistake එකක් කරමු. මම මේ job title කියන එකේ මේ එක අකුරක් erase කරලා මේක අපි copy paste කරගමු ChatGPT එකට. අපි යමු new chat. ඊට පස්සේ අපි කියමු එයාට please check the errors of the following code.
ඊට පස්සේ ඊළඟ ලයින් එකට යන අපිට පුළුවන් shift එක press කරගෙන enter කරන්න. ඊට පස්සේ අපි paste කරමු අපේ code එක. paste කරලා වාට පුළුවන් enter කරාම බලන්න මොකද එයා කියන්නේ කියලා. අපි යමු පහලට. හරි. දැන් මෙතන තියෙන එයා කියලා තියෙනවා in the following line the closing title tag is missing. ඒක මගේ code එකේම තියෙන එකක්. ඒක අවශ්‍ය ප්‍රශ්නයක් නෙමෙයි. අපි බලමු පල්ලෙහාට ගිහිල්ලා in the SQL query there's a typo in the column name job title. දැන් ඔයාලට පේනවා chat GPT වලට පුළුවන්කම තියෙනවා මේ වගේ code එකේ මොන හරි errors තියෙනවා නම් ඔයාලට ඒක read කරලා ඒ මොනවද errors කියලා ඔයාලට පෙන්නන්න. හරි. next feature එක තමයි explain programming concept. දැන් අපි හිතමු අපිට යම්කිසි තේරුම් ගන්න අමාරු දෙයක් ඉගෙන ගන්න try කරනවා කියලා. උදාහරණයක් හැටියට JavaScript promises ගමු. අපිට පුළුවන් chat GPT වලින් අහන්න අපිට තේරුම් ගන්න පහසු examples දෙන්න කියලා. මෙන්න මේ වගේ අපිට කියන්න පුළුවන් please teach me about JavaScript promises with easy to understand example. හරි. බලමු මොකද කියන්නේ කියලා. දැන් යා අපිට මෙතන දෙනවා introduction එකක් මොකක්ද promise එකක් කියන්නේ කියලා. ඊට පස්සේ යා දෙනවා මෙතන example එකක්. ඊළඟට ඒ ගැන තව විස්තර කරලා තියෙනවා මේක කොහොමද වැඩ කරන්න කියලා. ඉතින් මේ වගේ ඕනම programming language එකක ඔයාට තේරුම් ගන්න අපහසු දෙයක් තියෙනවා නම් ඔයාට මෙයාගෙන් අහන්න පුළුවන් ඒ ගැන විස්තර කරලා දෙන්න කියලා. ඒ වගේම අපි කියමු how to create a promise කියලා අහන්න ඕනේ කියලා එයාගෙන් how to create a promise. එතකොට එයා දෙනවා example කොහොමද මේක promise එකක් create කරන්නේ කියලා. ඉතින් මේක ඇවිල්ලා example එකක් විතරයි. ඉතින් ඔයාලට මේ වගේ ගොඩක් දේවල් එයාගෙන් අහලා දැනගන්න පුළුවන්කම තියෙනවා. හතරවෙනි එක තමයි ChatGPT වලට පුළුවන් අපේ technical problems වලට උත්තර දෙන්න. උදාහරණයක් හැටියට අපි ගමු XAMPP හරි WAMP හරි install කරනකොට මොකක් හරි error එකක් එනවා. අපිට පුළුවන් මේ error message එක copy paste කරාම අදාළ ප්‍රශ්නේ විසඳ ගන්න මොකද්ද කරන්න ඕනේ කියලා දැනගන්න. තව උදාහරණයක් ගත්තොත් ඔයාට Ubuntu එහෙම නැත්නම් Linux වගේ operating system එකක XAMPP server එක use කරන්නේ එහෙම නැත්නම් install කරන්නේ කොහොමද කියලා දැනගන්න අවශ්‍ය නම් ඔයාට අහන්න පුළුවන් how to install XAMPP on Ubuntu කියලා. එතකොට මෙයා අපිට අවශ්‍ය links දෙනවා කොහෙන්ද download කරගන්න කියලා. ඊට අමතරව එයා දෙනවා මේ command line එකේ මොනවද අපි දාන්න ඕනේ. ඒ කියන්නේ එහෙම නැත්නම් enter කරන්න ඕනේ commands ටික අනුපිළිවෙලට අපිට අවශ්‍ය XAMPP install කරගන්න. ඒ වගේම XAMPP server එක start කරන හැටි එයා අපිට කියලා දීලා තියෙනවා. ඉතින් බලන්න කොච්චර ලේසිද කියලා අපිට මේක නැත්නම් Google වලට ගිහිල්ලා Google කරන්න ඕනේ, website කිහිපයකට යන්න ඕනේ. ඉතින් එහෙම නැතුව අපිට පුළුවන් එක තැනකින් අපිට අවශ්‍ය උත්තරේ ලබා ගන්න. හරි. ඊළඟ එක තමයි අපි මොකක් හරි application එකක් develop කරලා test කරනකොට අපිට test data අවශ්‍ය වෙනවා. මේ වගේ වෙලාවට අපිට sample data generate කරන්න කියලා මෙයාගෙන් අහන්න පුළුවන්. උදාහරණයක් හැටියට අපි කියමු මෙන්න මේ වගේ table එකකට data අවශ්‍යයි කියලා. අපිට එයාගෙන් අහන්න පුළුවන් give me 10 records for a table with first name, last name, date of birth, gender and basic salary. ඒතර අපිට මෙන්න මේ වගේ data list එකක් දෙනවා. ඉතින් දැන් අපි කියමු මේක අපිට MySQL වලට දාගන්න ඕන කියලා. give me ඔයාට කියන්න පුළුවන් give me SQL statement for inserting this data to the table කියලා. ඒතකොට අපිට SQL statement එක මෙන්න මේ විදිහට අපිට දෙනවා. ඉතින් මේක MySQL විතරක් නෙමෙයි. ඔයාට ඉල්ලන්න පුළුවන්කම තියෙනවා JSON format එකෙන්. අපි කියමු give me the same data with JSON format. ඉතින් මේ විදිහට අපිට පුළුවන්කම තියෙනවා sample data generate කරන්න. ඊළඟ එක තමයි ඔයාට පුළුවන්කම තියෙනවා යම්කිසි code එකක් copy paste කරාම ඒ code එකෙන් මොකද්ද කරන්නේ කියලා දැනගන්න. හරි. අපි එහෙනම් බලමු අපි ඉස්සලා copy paste කරපු code එක මාර්ගෙන මම අහන්න. Please explain what the following code does. හරි. පල්ලයට ගිහලා බලමු මොකද එයා කියන්නේ කියලා. එයා කියලා තියෙනවා
The given code appears to be a PHP script adding new job item to a database. ඉතින් හරියට හරි. ඉතින් ඒක තමයි ඒ කෝඩ් එකකින් කරන්නේ. ඉතින් ඔයාට ඒ වගේ මොකක් හරි කෝඩ් එකක් හම්බුනොත් දන්නේ නැත්නම් ඒකේ මොකද්ද කරන්නේ කියලා ඔයාට මෙයාගෙන් අහන්න පුළුවන්. ඒක copy paste කරලා මොකද්ද මේ කෝඩ් එකෙන් කරන්නේ කියලා. හරි. අන්තිමට අපි කතා කරන්න යන්නේ ChatGPT use කරලා user interface එකක් එහෙමත් නැත්නම් website layout create කරන්නේ කොහොමද කියලා. උදාහරණයක් විදිහට අපි කියමු අපිට login page එකක් create කරගන්න ඕනේ කියලා. අපිට අහන්න පුළුවන් මෙන්න මේ විදිහට create a login page using HTML, CSS and JavaScript. හරි. දැන් මේක අපි ටෙස්ට් කරන්න අපිට යන්න පුළුවන්. අපි යමු code pen වලට මේක copy paste කරමු. ඔයාලට පේනවා මේ තමයි එයා ක්‍රියේට් කරලා තියෙන login page එක. ඉතින් බලන්න කොච්චර ලස්සනට එයාක ක්‍රියේට් කරලා තියෙනවද කියලා. අපිට ගොඩක් වෙලා විතර කරගන්න මෙයාගෙන් මේ විදිහට උදව් ගන්න පුළුවන්කම තියෙනවා. හරි. අපි මේ වෙනකන් කතා කරේ ChatGPT වල තියෙන ප්‍රයෝජන කිහිපයක් ගැන. ඒකම ඔයගොල්ලෝ මතක තියාගන්න අවශ්‍ය කරුණු කිහිපයක් කියන්න අවශ්‍යයි. පළවෙනි එක තමයි මොන ප්‍රශ්න ඇහුවත් මෙයාට දෙන්න උත්තරයක් තියෙනවා. ඉතින් බොහොම කලාතුරකින් තමයි මෙයා යම් කිසි උත්තරයක් දන්නේ නැහැ කියලා කියන්නේ. සමහර වෙලාවට මෙයා දෙන උත්තර වැරදි වෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ නිසා ChatGPT වාට කියන හැමදාම කෙලින්ම බාර ගන්න නැතුව ඉන්ටර්නෙට් එකේ තව රිසර්ච් කරලා බලන එක ගොඩක් නුවණට හුරුයි. දෙවෙනි එක තමයි ඔයා ප්‍රෝග්‍රෑමින් ඉගෙන ගන්න කෙනෙක් නම් ප්‍රෝග්‍රෑමින් වලට අදාළ concept තේරුම් ගන්න මේක learning tool එකක් හැටියට පාවිච්චි කරන්න. ඉතින් කොහොම නමුත් ChatGPT එකෙන් අපිට ගන්න පුළුවන් ප්‍රයෝජන කියලා නිම කරන්න බැරි තරම්. මොකද අපි මේ කතා කරේ web development සහ programming ගැන විතරයි. ඉතින් මෙයාගෙන් උපරිම ප්‍රයෝජන ගන්න අපි දැනගෙන ඉන්න ඕනේ කොහොමද පැහැදිලිව මෙයාගෙන් ප්‍රශ්න අහන්නේ කියලා. හරි? ඉතින් එහෙනම් අපි තවත් වීඩියෝ හම්බෙමු. ඔයගලන්ට සුබ දවසක්.